අයිබෝන් බ්‍රිතාන්‍ය කියන්නේ එහෙම නැත්නම් මේ එංගලන්තේ කියන්නේ ලෝකේ තියෙන රටවල් අතරින් සුකභෝගී රටක්. මේ රට පාලනය කරන්නේ රජිනක්. රජින ප්‍රමුඛ රජයකින් තමයි මේ රට පාලනය කරන්නේ. ඒ වගේම මේ රජිනට මේ රටේ මිනිස්සු හරිම ආදරෙයි. හරිම ගරු කරනවා. ඉතින් මේ රජිනගේ පුතෙක් වන මේ හැරි කුමාරයට වෙච්ච අකරදැබ්බයක් තමයි මේ අපි වීඩියෝ එකෙන් අද බලන්න යන්නේ. මේ කතාව අපිට අහන්න ලැබෙන්නේ එංගලන්තයෙන්. එංගලන්ත හැරි කුමාරට සිදු වුණ හරි පුදුම දෙයක් තමයි මේ. ඒ වගේ මේ මිනිස්සු ඒ තරම් නිහතමානී කියන එකත් ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. ක්‍රීඩා උත්සවයකදී හැරි කුමරු කකා වුණු පොප්කෝන් එක මේ දරුවා හොරෙන් කනවා. අනේ ඉතින් ආසාවට තමයි ඒ. හැරි කුමරු යාළුවා එක්ක කතා කරන අතරේ තමයි මේ පුංචි හොරකම වෙන්නේ. හැබැයි බලන්නකෝ අවසානයේ හැරි කුමරු මොකද්ද කරන්න කියලා. එහෙනම් අපුරුළු අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් ලයිකනේ ක්ලික් කරලා එහෙම අපි යමු වීඩියෝට. ඉතින් අදවසේ වීඩියෝ සාර්ථකයි නම් අපුරුලෝම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් ලයිකනේ ක්ලික් කරලා තවත් කෙනෙක්ට බලන්න වීඩියෝ ෂෙයා කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් හමුව තවත් දවසක තවත් අපුරු වීඩියෝකින්. සුබ දවසක්.